ආයුබෝවන්, මේ ඉඩම තියෙන්නේ මధుරංකෝලිය වේලාසිය යන කිලෝමීටර් 3ක මధుරංකෝලිය ටවුන් එකට ඇතුලෙන් පැය 24 බස් මාර්ගයේ මధుරංකෝලිය කියලා කියන්නේ. ඉතින් ඔබට පුළුවන් අක්කර භාගයක් තමයි මේ නිවස සමග තියෙන නිවසේ කාමර 3යි සාලේ කුස්සියයි තියෙන, ඒ වගේම පිහිට ලිඳ, ඒ වගේම ජල පහසුකම් සියල්ලක්ම තියෙනවා. ඒ වගේම ප්‍රධාන ජල නළ පද්ධතිය ඒ පහසුකමුත් තියෙනවා. ඔබට පුළුවන් මේ ඉඩම ලක්ෂ 60ක් තමයි කියන්නේ. මෙහි සඳහන් වන දුරකථන අංකයට කතා කරලා එහි මිල ගණන් වෙනස් කරගන්න පුළුවන්. ඔබට අවශ්‍ය ඕනෑම වෙලාවක කතා කරන්න පුළුවන්. ඉතින් කතා කරන්න අහලා බලන්න අලුත් තැනක් අලුත් නිවහනක් බලාපොරොත්තු වෙනවා නම් මේ නිවස ඉතාම හොඳයි. මේ මෑතකදී ඉදි කරන ලද නිවහනක්. වටපිටේ කරදරයක් නැතුව නිවාස තිබුණත් කරදරයක් නැතුව ඉතාම සාමකාමීව ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් තියෙන පරිසරයක්. ඒ වගේම පන්සල, ඒ වගේම පල්ලිය, මధుර පොලිස් ස්ටේෂන් එක, ෆුඩ් සිටි එක විනාඩි 15ක වගේ දුරකින් තමයි පිහිටලා තියෙන්නේ. යෑම ඒම සඳහා ගමන් පහසුකම් තියෙනවා. ඒ නිසා ඔබට අවශ්‍ය සියලුම පහසුකම් තියෙන, ඒ වගේම වගා කිරීම සඳහා, ඒ වගේම වගා කිරීම සඳහා බලාපොරොත්තු වෙනවා නම් නයි මිරිස් වගේ වගා කරන්න පුළුවන්. හොඳ පොළවක් තියෙනවා, ජලය තියෙනවා. ඒ වගේම පොල් ගස් කීපයක්ම තියෙනවා. ඒ වගේම අලිගැට පේර ගහක් තියෙනවා. ඒ වගේ පළතුරු ගස්, අඹ ගස් පිහිටි නිවහනක්. ඉතින් කතා කරන්න මෙහි සඳහන් දුරකථන අංකයට ඔබට පුළුවන් මේ අපූර්ව නිවහන මිලදී ගන්න..